හලෝ හලෝ මගේ රත්තරන් යාළුවනේ. අද නිවාඩු. නිකන් ඉන්න එකේ කෑමක් හදමු. එන්න. එන්න එන්න. කෑමක් කිව්ව විතරයි ඉතින් ඔන්න පෙරේතයෝ ටික ඇවිල්ලා වාඩි වුණා. කෑමක් නෙමෙයි බං ඉතින් බීමක් බීමක්. සව් චුට්ටක් අරගෙන වතුර ටිකක් දාලා පෙඟෙන්න තියලා ලිප පත්තු කරලා මෙන්න මේ වගේ පොල් කිරි එකක් අරගෙන ඒ පොල් කිරි ටික මෙහෙම මේක ඇතුළට දාලා ඊට පස්සේ හකුරු ටිකක් කෑලි කෑලි කපලා ඊට පස්සේ මෙන්න මේ මුද්දරප්පලම් ටිකක් දාලා ඔක්කොම දාලා කලවම් කරලා ලුණු චුට්ටකුත් දාලා ලුණු දැම්මේ නැතුව කන්න බෑනේ ලුණු චුට්ටකුත් දාලා ඊට පස්සේ ඉතින් හැඳි ගාලා වතුර නටනකම් බලන් ඉඳලා ඊට පස්සේ සව් කෝප්පයක් කරලා බොන්න තමයි තියෙන්නේ. ඔච්චරයි ඉතින් මේ වැහි දවස්වල සව් බොන්න හොඳ නෑ බ්ලා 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 ගාගෙන ඉන්න එපා. දවල්ට එල්ලිනෝනේ. ඒ හින්දා කමක් නෑ රස්නේ. අනික සව් කියන්නේ හොඳ කෑමක් රස කෑමක් නෙමෙයි බීමක්. කන්නත් පුළුවන් අවුලක් නෑ. මේ හදලා බලන්න. රසයිනේ බොන්න පුළුවන්. බයි..